ආ මම නේ දාන්නේ. මේ මගේ කඩේ ඈ. බෝතලයක්ම බිව්වේ බයිට් නැතුව. දැන් වම යන හින්දා මං බයිට් පැකට් එකක් ගන්න ආයේ. බයිට් පැකට් එකක් දෙන්න. කී එකක්ද ඕනේ? ලොකු එකක් ඕනේ නෑ. රුපියල් 50 බයිට් පැකට් එකක් දෙන්න. 50 ගන්නේ. මේක ඉරිලානේ බල්ලෝ. ආ ඉරිලාද? ඔව් දෙන්න ඔව් දෙන්න. වෙන 100ක් අරන් එන්නම් මං වෙන 100ක් හරි. මූ යකෝ. ඉරිච්ච සල්ලි දීලා අපි වන්දන් එනවා. ඉවරයි. හොඳ 100ක් අරන් ආවා. 50 බයිට් පැකට් එකක් දෙන්න. ඇයි අවුලක්ද? මොකද්ද බල්ලෝ මේ කරලා තියෙන අලු ගෙත්තේරු වැඩේ? තව කලින් 100ටම 60 කට්ටක් ගාලා නේ ගෙනත් තියෙන්නේ. එක්ක සෙලෝ ටේප් එකක් ගහලා ගේන්න ඕනේ. හරි දැන් ඔයාට ඕකට මට බයිට් පැකට් එකක් දෙන්න බැයිද? බෑ.